එදා මෙදා තුර මම දැකපු ජපානයේ අමුතුම ගම්මානය. මෙහි ජීවත්වන මිනිස්සුන්ට වඩා මෙහි ජීවත්වන තවත් අපූරු පිරිසක් ඉන්නවා. පාරෙදි ඔබට හමුවන පුද්ගලයා ඇත්තටම මනුස්සෙක් නොවෙන්න පුළුවන්. මොකද්ද මේ ගම? කොහෙද මේක තියෙන්නේ? කවුද මේව හැදුවේ? කවුද මේව මෙහාට ගෙනාවේ? අපි හොයාගෙන යමු. මේ තමයි ජපානයේ පඹයන්ගේ ගම්මානය නොගොරෝ. නොගොරෝ ගම්මානය තවත් එක්තරා ජපානයේ හුදකලා වූ ගම්මානයකට උදාහරණයක්. පදිංචිකරුවන් 300ක් සිටි මේ ගම්මානයේ අද වන විට ජන ශූන්‍ය බවට පත් ඇත්තේ පදිංචිකරුවන් 27කට සීමා කරමින්. අද වන විට මෙහි සිටින බාලම පුද්ගලයන් වයස අවුරුදු 50ක් වන බව ඔබ විශ්වාස කරනවද? හැබැයි අද මෙහි පදිංචිකරුවන්ට වඩා ඉන්න මේ පඹයන් කොහෙන්ද මේ ගම්මානයට ආවේ? බැලූ අතේ ඇති මේ පඹයන් රාත්‍රියට මේ ගම්මානයට එක් කරන්නේ භයානක ස්වභාවයකි. ලෝක ප්‍රසිද්ධ CNN travel මේ ගම්මානය පිළිබඳ හඳුන්වා දුන්නේ හරි අපූර්ව විදියට. වංගු සහිත මාර්ගයක ගම හරහා යන ඔබට බස් නැවතුමේ බස් රථයක් පැමිණෙන තෙක් බලා සිටින මිනිසුන් දැකගත හැකි වේ. හැබැයි ලන් වී බැලූ කල ඔබට දැකගත හැකි වන්නේ මේ මිනිසුන් නොවන බවයි. මේ මට පිටායම ඔක්කොම ඉන්නේ මේ පඹය වර්ග හදලා තියෙන මේ වැඩ කරන කට්ටිය මේ එක එක ක්‍රියාවන්වල නිරත වෙන කට්ටියක ඔක්කොම ටික මේ කවුරු හරි මේක හදලා තියෙනවා. අපි හොයාගෙන යන්නේ මේ කවුද කියලා. මේ බලන්න මේ වාඩිලා ඉන්න කට්ටිය, අතන ඉන්න කට්ටිය. අපි අන්තිමට හොයාගත්තා මේ කදපු කෙනාගේ ගෙදර කොහෙද තියෙන්නේ කියලා. අන්න අර තියෙන්නේ මේ නිර්මාණය කරපු අයන සංඝ ගෙදර. අපොඩක් ඉස්සරහට ගිහලා එයා හම්බෙලා කතා කරමු. කොහොමද මේක මෙයාගේ මෙතන මේ හදපු විස්තර කතාව කියලා. අන්තිමේ අපට හමුණා මේ ගම්මානයේ පුරාවට මේ අපූර්ව නිර්මාණ කරපු නිර්මාණ ශිල්පිනිය. ඇය අයෝනෝ සුසුකි මහත්මිය. ඔබ විශ්වාස කරනවද 2002 වසරේ සිට ඇය මේ දක්වා මේ නිර්මාණය කර ඇති පඹයන් සංඛ්‍යාව 350කටත් වැඩි බව. ඇය පවසන පරිදි කුඩා කල තම දෙමාපියන්ගෙන් වෙන්වී ඕසකාහි පදිංචියට යන ඈ නැවතත් මේ ගම්මානයට පැමිණෙන්නේ ඇයගේ වයෝවෘද්ධ වූ පියා බලා ගැනීමට. ඇය පළමුවෙන්ම මේ පඹයන් නිර්මාණය කරන්නේ ඇයගේ වගාවන් සතුන්ගෙන් ආරක්ෂා කර ගැනීම සඳහායි. එහෙත් දිනෙන් දින ජනශූන්‍ය වෙන මේ ගම්මානය දිහා බලා සිටින ඇගේ තනිකම පාළුව මකා ගැනීමට මේ ගම්මානයේ මිය යන පුද්ගලයන් සහ ගම අතහැර යන පුද්ගලයන් සිහිවීමට ඇගේ මේ නිර්මාණ ආරම්භ කරන්න පටන් ගත්තා. ගම්මානයේ අතහැර දමා ඇති සම්පූර්ණ පාසල තුල ඒ පාසලේ සිදු සියලු සිදුවීම් මේ පඹයන් ආශ්‍රය නිර්මාණය කරන්නට ඈසමත් වී තියෙනවා. මේ තියෙන මේ ගම්මානයේ අතහැරලා දාපු පාසලක්. ඉතින් බලන්න මුළු පාසලේම තිබිච්ච දේවල් ඒ විදිහට නිර්මාණය කරලා තියෙනවා. කබන්දින තරංගයක් එක මෙතන මේ මම හිතන්නේ ස්පෝර්ට් මීට් එකක උත්සවයක සියලුම දේවල් දාලා තියෙනවා. ඉතින් බලන්න සියලුම දේවල් ඒ විදිහටම තාත්විකව හදලා තියෙනවා. මේ බලන්න. ඉතින් අපි යම් මේකම විස්තර හොයාගෙන මේ වෙන විට ඇයගේ විනෝදාංශය බවට මෙය පත් ඇති අතර මේ සෑදූ පඹයන් ප්‍රතිසංස්කරණය කිරීම තරම් පහසු කටයුත්තක් නොවන බව ඇය අපට ප්‍රකාශ කර සිටියා. කෙතරම් අපහසුවද මේ ගම්මානයේ අවසාන පුරුකතෙක් ඇයගේ ශක්තිය තිබෙන තුරු මේ නිර්මාණ දිගටම කරගෙන යන බව ඇය එක්තරා අවස්ථාවක අපට ප්‍රකාශ කරා. ඉතින් ජපානයේ අනෙත් කුඩා ගම්මානවලට සාපේක්ෂව මේ නගර ගම්මානයටත් වෙච්ච සිදුවීම එක හා සමානයි. මේ ගම්මානයේ හිටපු කුඩා තරුණ පිරිස් ඔක්කොම කට්ටිය මේ වෙනකොට නගරාසන්න ප්‍රදේශවලට ගිහිල්ලා අවසానයි. ඕසකා, ටෝකියෝ, නගොය වැනි විශාල නගරාසන්න ප්‍රදේශවලට යනකොට මේ ගම්මාන ඔක්කොම ජනශූන්‍ය තත්ත්වයට පත් වෙනවා. 2002 වසරේ පවුල් 300ක් හිටපු මේ ගම්මානයේ අද වෙනකොට ජීවත් වෙන්නේ පවුල් 27ක් විතරයි. ඉතින් මේ අයනසං මේ නිර්මාණ කරන්නේ මේ මගේ පිටුපසින් පේ නිර්මාණ මේ ගම වටේම තියෙන නිර්මාණ කරන්නේ මේ ගමේ මියගිය තැනැත්තන් සහ මේ ගම අතහැර යන කට්ටිය සිහි වෙන්න.
ඉතින් ඇය ඇත්තටම ආදර්ශයක් මේ ඕසකාවල ඉඳලා මේ ගම්මානට ඇවිල්ලා මුදල් විශාල ප්‍රමාණයක් අතහැර මේ පරිසරයත් එක්ක ජීවත් වෙන ඇය එක්තරා පණිවිඩයක් ලබා දෙනවා මේ පරිසරයත් එක්ක ජීවත් වීමේ අනිත් හැම දෙයකටම වඩා වටිනවා කියලා. ඉතින් මෙන්න මේ ගම්මානයේ අපූර්වත්වය විඳ ගන්න ගමන් අපි සමුගන්න හැදුවේ මේ ගම්මානයෙන්. ඉතින් රැඳී අපි යනවා ජපානයේ තවත් අපූර්ව ස්ථාන වලට ඒ ස්ථාන වලට ගිහිල්ලා ජපානයේ දන්න දේවල් ගැන නොදන්න පැතිකඩින් කතා කරන්න ලෑස්තිලා. ඉතින් subscribe කරලා තියාගන්න අරුතේ නාලිකාව. අපි ගිහිල්ලා හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. අපි ගිහිල්ලා එනවා.